Hello guys, ඉතින් කොහොමද ඉතින් ඔයගොල්ලන්ට අදත් ඉතින් සාදරයෙන් පිළිගන්න අපේ YouTube channel එකට. ඔයගොල්ලෝ බලන්න අද තනියම මොකද කියලා තනියම නෙමෙයි අද ගේම් ෂෝ එකක් කරන්න යන්නේ කට්ටියත් එක්ක. කට්ටිය නම් ඉතින් පිටිපස්සේ ඒගොල්ලන් ගෙන්නලා අපි බලමු ගේම් ෂෝ එක මොකද වෙන්නේ කියලා. හරි ඉතින් මේ තමයි ඉතින් අපේ කට්ටිය ඉතින් ඔයගොල්ලෝ දන්න ඉතින් මේ කට්ටිය නම් දන්න ඉතින් මේ දෙන්න තුන් දෙනාව මේ අලුත් යාළුවෙක් අපේ අලුත් සාමාජිකයෙක්. එයාත් අපිත් එක්ක ඉස්සරහ වීඩියෝ වල ඉඳී. ඉතින් අපි බලමු ගේම් ෂෝ එක කොහොමද වෙන්නේ කියලා. මේ තමයි ඉතින් වෙන දේවල් ටික පාදන කට්ටියට තියෙනවා මිරිස්. කන්න ඕනේ මිරිස් කනානේ. දිනට යන 5000ක් දෙනවා අපි ගානේ. ඉතින් ඉස්සරහට බලමු මොකද වීඩියෝ වෙන්නේ කියලා. ඉතින් බලමු අපි ඉස්සරහට මොකද වෙන්නේ කියලා. බයි. ඉතින් අපි බෝල් පහකට ඉතින් දාලා තියෙන්නේ අපි ටිපි ටිපි දාලා තියෙන්නේ. ඉතින් චැලෙන්ජ් එක වෙන්නේ මේමයි. එක බෝල් එක ගානේ තමයි කන්න ඕනේ හැමෝම. හරිද? රෙඩි නේ? එහෙම තමයි කන්න ඕනේ. හොර කරන්න බෑ හැබැයි එකෙක්වත්. වීඩියෝ පේනවා හොර කරන්න බෑ. ඒකින්ද එක බෝල් එක ගානේ කන්න ඕනේ. කාලා අන්තිම ඉතුරු වෙන එක කියන කන්න ඕනේ මිරිස් කලලා. ඉතින් ගයිස් ඉතින් මොකද වෙන්නේ කියලා බලමු අපි කවුරු කාලා ඉවර කරාද කවුද පරදීද මම ඉස්සර පරදින්න පුළුවන්. ඉතින් බලමු ඉතින් දින එක 5000ක් දෙනවා අනිවාර්යෙන්. 5000 දීලාමයි යවන්නේ. ඉතින් බලමු ඉස්සර මොකද වෙන්නේ කියලා. ඉතින් ගයිස් මම පටන් ගන්න යන්නේ. බලමු ඉතින්. කවුන්ට් එක ගන්න යන්නේ ඉතින් ඔන්න 1 2 3යි. අරු අර. මේ ඔය බෑ. මේ ඔය කාපන්. දෝ Hello guys, ඉතින් ඔයගොල්ලෝ බලන්න තියෙන ගේම් එක වෙච්ච විදිය ඉතින් පාදුනේ කවුද කියලා බැලුවොත් ඉතින් මුවාස්. මුවාස් ඉතින් මුවාස් නම් අද ඉතින් මිරිස් කෑල්ල කන්න එන්නේ පළවෙනි වතාවට ඉතින් මුවාස් ඉතින් මොකද හිතෙන්නේ ඔයාට? කමුනේ? හපලා කන්න ඕනේ හැබැයි යා හොඳට හපන්න ඕනේ කටේ දාලා හොඳට හපලා කන්න ඕනේ. බෑ හරිද? මිරිස් ගන්න. හරි. බලමු ඉතින් guys ඉතින් මුවාස් කන්න යන්නේ මිරිස් කෑල්ල ඉතින් කාපන් ඉතින්. නැට්ටෙන් අපපන් අපපන් ආ අපපන්. ආ. කාපන් ඉතින් ඉක්මනට හපන් හොඳට හපපන්. නුවන් නුවන් හොඳට හපපන්. නැට්ටෙන් මිනි ඉස්සරහ. එන්න එන්න එන්න. ඉතින් කාලා දෙන කොල්ලා ඉතින් මිරිස් කාලා තියෙන්නේ. ආ හපපන් හොඳට හපපන් හොඳට හපපන්. හොඳට හපපන් මේ කාලා දෙන කොල්ලා ඉතින් මිරිස්. ආ තව කන්න පුළුවන්. තව කන්න කන්න ගිලින්න. රවික නවත්තපන්. ආ ආ කන්න කන්න. අරේ අරේ කෑවා කෑවා. හරි හරි. ඉතින් මුවාස් ඉතින් අවුලක් නැද්ද ඉතින් ඔයාට කොහොමද ශරීරය දැනෙනවද? Yes. ඉතින් යාළුවනේ ඉතින් මුවාස්ට ඉතින් අද තරගේ පරාද වෙන්න වුණා. ඉතින් මේ පළවෙනි වටෙන්ම අපි ඉස්සරහට මොකද්ද වෙන්නේ කියලා බලමු. ඉතුරු කෑල්ලෙන්. හරි යාළුවනේ ඉතින් එක්කෙනෙක් නිමා යද්දි ඉතින් ගේම් එකෙන් අපි ඊළඟ ගේම් එකට යන්න ගන්නේ. ඊළඟ ගේම් එක මාස් මිලෝස්. මාස් මිලෝස් කන්න හතර දෙනෙක් ඉන්නවා. ඉතින් හතර දෙනෙක් කවුද ඉස්සෙල්ලා කාලා ඉවර කරන්න බලමු. එයත් ඊට අන්තිම ඉතුරු එක්කෙනා මිරිස් කෑල්ලක් කන්න ඕනේ. ඉතින් බලමු අපි ගේම් එක මොකද වෙන්නේ කියලා. යමු ගේම් එකට. බයි. ඉතින් ගයිස් ඔයගොල්ලෝ දකිනවා ඉතින් ඉස්සෙල්ලා වගේම තමයි මේකත් වෙන්නේ. ඉතින් අපි දාගෙන තියෙන එක සමාන බෝල් හතරකට ගානට දාලා තියෙන්නේ මාස් මිලෝස්. ඉතින් වෙන්නේ මේමයි. මේ කාලේ ඉවර කරන්න එක්කෙනා එක එක කන්න ඕනේ. ඉස්සෙල්ලා වගේම තමයි එක එක ගානේ කාලා ඒ කාලේ ඉවර කරන එක්කෙනා හත තුන් දෙනා දිනුම්. අනිත් එක්කෙනා ඉතින් ඉස්සෙල්ලා වගේම මාස් මිලෝස් කන්න මේ මිරිස් කන්න ඕනේ. පරදින එක්කෙනා. ඉතින් අපි පටන් ගන්න යන ගේම් එක ඉතින් කවුන්ට් කරලා අපි ගේම් එක පටන් ගමු එහෙනම්. ඔන්න ඉතින් 1 2 3යි. පටන් ගන්න ඕනේ. මගේ හරි. ආ කායි පරදිච්ච එක දකින්න මැදි දැන් මේ වීඩියෝ එකෙන් පරදිච්ච එක්කෙනා ඉතින් නෑ තමයි ගයිස් පරදිච්ච එක්කෙනා ඉතින් මේ දෙන්නයි අපි ඉන්න. හොඳයි ඉතුරු වෙච්ච එක්කෙනා ඉතින් මෙයා තමයි තාම කොල්ල හිර වෙලා තියෙන තාම කන ගමන් ඉන්නේ. ඔයාලා මං වාස ගමු. ආ කලයක්. යනවා මේ ඔයගොල්ලෝ බලන්න ඉතින් පළවෙනි චිකන් ඉතින් මෙයා තමයි ඉතින්. ඉතින් එයාටත් ඉතින් අර වෙච්ච දේම තමයි වෙන්නේ. මිරිස් කලක් කන්න වෙනවා ඉතින්. ඉතින් යාළුවෝ ඉතින් ඔයාලා මිරිස් කන්න පුළුවන්ද බැරිද? ඔයාලා ගෑස්ට්‍රික් තියනවලු. බෑ බෑ. ඔයාලා ගෑස්ට්‍රික් තියෙනවා කියලා මට කලින් කිව්වා. කරන්න දෙයක් නෑ ඉතින් ගේම් එකනේ බං. කමු ඉතින්. කන්න ඕනේ නේ. හොඳට හපලා කන්න ඕනේ. ඔයත් හපලා කන්න ඕනේ හොඳට. කැමරාවට පේන්න හොඳට හපලා කන්න ඕනේ. කන්න ඉතින්. කමු. කන්න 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 කන්න. යාළුවෝ කැප්ටන් තව ඉතින් මෙච්චර දෙයක් කියද්දි ඉතින් මෙච්චර දෙයක් කියද්දි ඔයගොල්ලෝ ලයික් කරන්න නැතුව යන්න බෑ. අපේ YouTube channel sub කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. අපි කමෙන්ට් ඔයගොල්ලෝ වටිනවා. ඉතින් කමෙන්ට් කරලා අපිට දෙයක් කියන්න වැරදි දේවල් හදාගන්න පුළුවන් ඉතින්. ඒ වෙනස වෙලා කාලත් ඉවර ඉතින්. පේන ඉතින් ඔයගොල්ලෝ මේ නැට්ට යන්න කොල්ල කානවා. ඉතින් කන ගමන් කතා කරමු ටිකක්. මොකද ඉතින් හිතෙන්නේ ඉතින්. කොල්ල කතා කරන්න අමාරුයි. හිතන්න එපා. ආ කොල්ල අමාරුයි. කොල්ල ගිල්ලලා ඒ මොකුත් නෑ. ඉතින් යාළුවනේ ඉතින් මොකද වෙන්නේ? ඉතින් ඒ ගේම් එකත් එහෙම නිමා වෙද්දී තව ගේම් එකක් අපි හදන්නේ බිස්කට්. චොක බිස්කට් කරගන්න ගොඩක් කට්ටිය ආසයි. මට පේනවා ඔයගොල්ලෝ ආසයි කියලා. කරන්න දැන් ඉතින් යාළුවනේ අපි හතර දෙනා කන්න යන්නේ. මේක බෙදා ගන්න යන්නේ. බෙදාගෙන කාලා බලමු. ගොඩක් කට්ටිය කන්නත් බෑ. මේ මට පේනවා මට කන්නත් බෑ අමාරුයි. කන්න ඉතින් මිරිස් කන්න වෙන ඉඳා. ඉතින් අපි කාලා බලමු ඉතින් මොකද වෙන්නේ කියලා. අපි ගේම් එකත් එක්ක සෙට් වෙලා ඉන්න. අපි ෆලෝ කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඉස්සරහට අපි හම්බෙමු මේ ඔමින්ද. හැලෝ ඉතින් යාළුවනේ අපි ආයෙත් බෝල් වලට අපි බිස්කටුත් දාගෙන ආවා. ඉතින් අපි තුන්දෙනා තමයි දැන් ඉතුරු වෙලා ඉන්නේ. ඔය ඉස්සර වෙච්ච දේ ඉතින් කම්මැලි ඉතින් ඉතින් මේ ටික කනේ විදිහට යනවා. දැන් වතුර කෝප්පයක් දීලා තියෙන අපි ඔක්කොම බොන්න. ඉතින් මේ වතුර කෝප්ප විතර මේ බොන්න දෙන්නේ. තව වතුර කෝප්ප දෙන්නේ නෑ. මේක වෙනස තමයි මේකේ දෙන්නෙක් කැපෙනවා. ඉතුරු වෙන්නේ එක්කෙනයි. ඒ ඉතුරු වෙන එක්කෙනා තමයි අයිස් එකක් තියෙනවා. අයිස් එක කන්න ඕනේ. දන්නවනේ. ඉතින් මේක බලමු ඉතුරු මිරිස් දෙකක් කන්න ඕනේ දෙන්නම. මෙයා එකයි මෙයා එකයි. අපි සෙට් වෙලා ඉන්න අපිත් එක්ක ඉතින් බලමු ගේම් එක කොහොමද වෙන්නේ කියලා. ඔන්න ගේම් එක පටන් ගන්න අපි යන්නේ ඉතින් ඔන්න මං තුනට ගණන් කරාන් පස්සේ කන්න ඕනේ වතුර කෝප්පයක් තියෙනවා. ඒ වතුර කෝප්ප විතර තනියම බොන්නත් ඕනේ. හරිද? ඔන්න පටන් ගන්න යන්නේ ඔන්න. ඔන්න එහෙනම් 1 2 3. ඔව්. මං කාලා ඉවරයි. මූගේ බඩ හිරන්නේ කොහෙද ඉන්නේ? නවත්තමද? නේද? මේ වගේ ඒවා කන්න ඕනේ කෑලි දෙකක් කටේ දාලා වතුර එකක් කෙවටෙන් බොන්න. ඊට පස්සේ අර ටික දිය වෙලා ඉක්මනට යනවා. අර ෆිසික්ස් ඩෝ ෆිසික්ස්. යාළුවනේ මුගේ බඩ හිරන්නේ කොහෙද ඉන්නේ? අපි මේ තව ඉතුරු යාළුවනේ ඉතින් කන්නත් බෑ. බඩ ජාඩ් අපි ගෙනල්ලා තියෙන්නේ මේ අලුතෙන් ගෙනල්ලා තියෙන බඩ ජාඩ් එක්ක. අන්න ඒක වුණේ අපිට. දැන් ඉතින් පරාද වෙච්ච ඉතින් පරාද වුණානේ අපි. පරාද පිළිගෙන ඉතින් දෙන්නනේ මිස් කමු. ඉතින් යාළුවනේ ඉතින් අපි දැන් තමයි පරාද වුණේ ඉතින් අපි දැන් සහයෝගයෙන් ඉතින් මිරිස් කන්න යන්නේ ඉතින් මේ තියෙන මිරිස් කාලට. ඉතින් යාළුවනේ අපි දෙන්න කන්න යන්නේ. ඇත්තටම යාළුවෝ අපි වැරද්දක් කරලා අපි යාළු ගේම් එක ගියදී බඩ ජාඩි එක්ක. අපි දන්නේ නෑ. ඌ කන කෑම ඉතින් හිතා ගන්නත් බෑ. දැක්කනේ ඔයගොල්ලෝ ඉන්න ඉතින් උන් ඉතින් අපි කන්න ඉතින් යන්නේ ඔනේ ආසාව ඉතින් සතුටු වෙන තමයි අපි මේක කරන්නේ ඉතින් අපි. අපි YouTube channel follow කරලා තියන්න, bell icon එක ක්ලික් කරලා තියන්න ඉතින්. ඔයගොල්ලෝ වෙනුවෙන් තමයි මේ හැමදේම කරන්නේ. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ සෙට් වෙමු. ඉතින් cheers පාරක් දාමු. Cheers. Cheers. මේ උත්සාහය ඉවර නේද බං. ඈ ඈ ඈ කන්න නැගෙන්න බෑ කාටවත්. ඈ ඉතින් යාළුවනේ ඉතින් ඔක්කොම පරාද වෙලා ඉන්න අතරේ අන්තිම ජයග්‍රහණයකට යන්න ඉතින් මෙයා තමයි. අපි කිව්ව සල්ලි දෙනවා කියලා මේ තියෙන්නේ සල්ලි. ඉතින් ඔයගොල්ලෝ පේන්න අපි ගණන් කරන්න ඕන 1 2 3 4 5. මේ 5000 මෙයා දිනන්නේ මෙන්න මේ අයිස් ටබ් එක විනාඩි 20ක් ඇතුළත තනියම කන්න ඕනේ. කෑවොත් තමයි මට සල්ලි හම්බෙන්නේ. චැලෙන්ජ් එක කරන්න පුළුවන් කියලා හිතනවද ඔයා? අනිවාර්යෙන්. අනිවාර්යෙන් කියන්න බෑ කොල්ලා කාලා ඉන්නේ මෙච්චර නෑ අපිවත් කන තත් ඉන්නේ. ඉතින් අපි බලමු චැලෙන්ජ් වෙන්නේ කියලා. ටයිම් එක තියෙනවා විනාඩි 20ක් ඇතුළත මෙයා මේ අයිස් එක කාලා ඉවර කරයිද? නැද්ද කියලා බලමු. එහෙනම් ඔන්න බලමු වෙන්නේ මොකද්ද කියලා. ඉස්සර රැඳී ඉන්න ටිකක් වෙලා ඉන්න පොඩ්ඩක්. ඉතින් ගයිස් ඉතින් අපි කට්ටිය වගේ මුළු චැලෙන්ජ් එකට ඉතින් අපි සපෝට් කරන්න ඉතින් අපේ මේ කොල්ලෙන් ඉතින් කමක් නැහැ ඉතින්. අපි චැලෙන්ජ් එක සපෝට් කරන්න යන්නේ ඉතින් ටයිම් එක වෙන්න තියෙන ඔන්න ටයිම් ස්ටාර්ට් කරන්න යන්නේ. දරුවනේ මේ හයිද? හයිද? කෑවේ නැත්නම් ඉතින් මිරිස් කල්ලා තමයි. අන්න කෑ නැත්තම් මිරිස් තමයි ආයේ පාර. ඔන්න ඉතින් පටන් ගන්න යන්නේ ටයිම් ස්ටාර්ට්. ඔන්න. ඒ ඒ කාපන් කාපන්. කාපන් කාපන් කාපන්. විනාඩි 20ක් තියෙනවා කලින් ෂේප් එක ගන්න. විනාඩි 20ක්. 20ක් නේ මූ පහෙන් කන තින්නේ ඉතින් යනවා අපි කන තින්නේ මූ විනාඩි 5න් කනවා ඈ. මූ පහෙන් ඈ මං ගැන මේ කාමන් බං ඒ මගේ සල්ලි යකෝ ඔය අමාරුනේ මේ ඒ මගේ සල්ලි බං නේ ඉතින් කාපන් බං මගේ සල්ලි බං නෙමෙයි නැති වෙන්නේ ඇයි බං මේ කරන්නේ මූ ඇත්තට යාළුවනේ මට වෙනම කනවා ගන්න තිබ්බේ මූ කනවා කියන්නේ අපිවත් කන සත්තු ඉන්නේ තාම ටිකකින් 5000 තටනවනේ. යාළුවනේ මේ මූ කාගෙන කාගෙන යන ඉතින් තව විනාඩි 8ක් වගේ ඉතුරු වෙලා තියෙන්නේ ඉතින් කාපන් ඉතින් කාපන් කාපන් ඉක්මනට කාපන් කන්න අමාරු වගේ තත්ත්වෙ තියෙන්නේ ඉතින් කන්න අමාරු තත්ත්වෙ තියෙන්නේ යාළුවනේ මේ කොළු සීන් එක දන්නේ මුන් දැන් ඉන්නේ මුන් මේ පැත්තටත් ඇවිල්ලා අර පැත්තට ගිහම මේ පැත්තටත් ඇවිල්ලා ඉතින් අප ගේම් එක පැත්තට අපි යන් ඉතින් මුන් කන්න තියෙන්නේ තව විනාඩි 8ක් වගේ තියෙන්නේ ඉතින් කාපන් ඉක්මනට විනාඩි 8ක් වගේ 9ක් ඉතුරු වෙලා තියෙනවා. 9:57. කාපන් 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 තව තව විනාඩි 6යි වගේ තියෙන්නේ 6යි. 6ක් වගේ තියෙන්නේ යාළුවනේ කාපන් ඉක්මනට උන් කෑ නැත්තම් මගේ සල්ලි ඉතුරු වෙනවා යාළුවනේ ඒකයි මං කියන්නේ රාමික මුන් කයි කයි යාළුවනේ මුන් කනවා කනවා යාළුවනේ අන්තිම ටික යන්නේ ඉතින් තව ටයිම් එහෙමම ඉතුරුයි තව විනාඩි 8ක් තියෙනවා එහෙමම මුන් කනවා යාළුවනේ ඉතින් බඩේ ගන්න අද කාලා නැතුව ඇවිල්ලා තියෙන්නේ අද. උපවාස කරලා ඇවිල්ලා තියෙන්නේ. එක්කනේ යාළුවොත් කියන උපවාස කරලා ඇවිල්ලා තියෙන්නේ කියලා. කොහෙන්ද මූ අය ඉන්න ගත්තේ උඹලා? මේ වන්දනා. තව කනවා තව කනවා. මූ අන්තිම ආවත් කාලා යන්නේ. අපි ඔක්කොම හිඟන්නා කරලා යන්නේ. අඩෝ කාලා තියෙන යාළුවනේ. අපි අද කයද්දුවා. යාළුවනේ මුන් කාලා තියෙනයි. තව කවුන්ට් එක එහෙමම ඉතුරුයි. බලන්න යාළුවනේ මූ ඉතින් බඩේ ගන්නේ කිරුප එකෙක් මූ. ඉතින් යාළුවනේ ඌ එහෙමම ඉතින් කෑම කාලා ඉවරයි. ඌ ඒ අයිස් එක කාලා ඉවරයි. ඉතින් ගේම් එක ඉතින් නිමා වෙනවා. ඉතින් අපි ටයර් සල්ලි දෙන්න යන්නේ. කිව් විදිහට අපි සල්ලි දෙනවා. ඉතින් මෙන්න වගේ සල්ලි. Thank you, thank you. ගණන් කරලා බලන්න ඉතින් කීයක් තියෙනවද කියලා. හොර වැඩ කරා කියලා කීයක් දන්නේ නෑනේ. අපි අනිත් කට්ටියත් එන්නේ. අපි අනිත් කට්ටියත් ගන්නවා මේ ගණන් කරනකන්. ශබ්ද ගණන් ගන්න අපි යාළුවන්ට ඇහෙන්න. 1000යි 2000යි 3000යි 4000යි 5000යි 5000 යාළුවනේ. 5000 දීලා තියෙන්නේ අපි හොරු මරු කරලා නෑ 5000 දීලා තියෙන ඔන්න පේන්නත් ඇති. ඕකන පුළුවන් අපිත් එක්ක මේ වගේ සෙට් වෙන්න අපිත් එක්ක ඉස්සර ගේම් ෂෝ ගන්න අපි කට්ටිය ගන්න හිතන් ඉන්නවා. ඔය අපිත් එක්ක සෙට් වෙන්න ඉතින් අපි සබ් කරන්න අපි චැනල් ෆලෝ කරලා දෙන්න අපි TikTok channel එකකුත් තියෙනවා. අපි TikTok channel එක ෆලෝ කරන්න. අපි ඔයගොල්ලන් කමෙන්ට් අපිට වටිනවා. ඒ හින්දා කමෙන්ට් කරන්න අනිවාර්යෙන්. තව අපි කට්ටිය මං කියන්න තියෙනවද? Guys follow subscribe කරලා ආයෙත් සෙට් වෙන්න. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් ආයෙ හමු ආයෙ හමු. බයි. ඉතින් මං කියන්නේ කන එකත් බොන එක.